මේ වෙනකොට මොබයිල් ෆෝන්ස් වල මිල ගණන් එක ගත්තාම අද වෙනකොට මොබයිල් ෆෝන්ස් වල මිල ගණන් හිතා ගන්න බැරි විදිහට ඉහළ ගිහිල්ලා තියෙනවා. කොහොම නමුත් මට මෙන්න මේ කාලය තුළදී හම්බුණා තාමත් අර ඉස්සර ගන්න පුළුවන් ගානට වගේ ගොඩක් අඩු මුදලකට මිලදී යන්න පුළුවන්. කියන්නේ සමහර රුපියල් 35000 කට අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් මොබයිල් ෆෝන් එකක්. ඉතින් ඒ තමයි මෙන්න මේ Redmi සමාගමේ හඳුන්වන දුන්න Redmi A1 Plus කියලා කියන්නේ. ඉතින් එහෙනම් මේ ෆෝන් එක ගැන සම්පූර්ණ විස්තරය කතා කරන අදයන් අපි වීඩියෝ එකට. කොහොමද මට වාදත් ඔයගලම සාදරයෙන් පිළිගන්නවා Showing Me YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ප්‍රධාන වශයෙන්ම ගත්තාම ඇයි මෙච්චර කාලයක් වීඩියෝ එකක් ගෙනාවේ නැත්තේ? කොටිම ගත්තොත් මම මේ කාලය තුලදී සාමාන්‍ය වෙලේ විභාගයට මුහුණ දෙමින් සිටින අවස්ථාවේ ඉතින් ඒ අවස්ථාව තුලදී ඇත්තට වීඩියෝ එකක් කරනවා කියන ගොඩක් අමාරු දෙයක්. කොහොනම මම ප්ලෑන් කරලා හිටියේ සාමාන්‍ය වෙලේ විභාගය ඉවරනත් එක්ක වීඩියෝ එකක් ගෙන. ඉතින් ඔන්න ඉතින් මම ප්ලෑන් කරලා හිටපු දේ ඒ විදිහට මට කරගන්න පුළුවන් වුණා. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එක ගෙනාවා. ඉතින් මම මේ වීඩියෝ එකේ පටන් ගන්න කලින් මොකද මම මේ කතා කරපු රුපියල් 35000 කට අඩු මිදල ගන්න පුළුවන් මොබයිල් ෆෝන් එක. ඉතින් ඒ තමයි මෙන්න මේ Redmi සමාගමේ හඳුන්වලා දුන්නේ ඒගොල්ලන්ගේ A1 Plus කියන මොබයිල් ඩිවයිස් එක. ඉතින් මේක entry level මුදලකට ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය සමහර shop වල මම දැක්ක රුපියල් 29000 කට අඩු මුදලට ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මේක ගන්නවා නම් මම ඔයාලට විවිධ shops වල numbers කීපයක් දාලා තියෙනවා. තමයි මේක ගන්න පුළුවන්. මම links කීපයක් දාලා තියෙනවා. මොකද සමහර shop වල මම දැක්ක මේක රුපියල් 29000ට ඊට සමහර shop වල 35000 කට අඩු මුදලකට ගන්න පුළුවන්. කොරම් පල්ලෙහා links ටිකක් දාලා තියෙනවා contact numbers එක ඔයගලන්ට ඒ අදාළ shop එකකින් එතනදී buy කරගන්න පුළුවන්. කොහොමද මේ ෆෝන් එක ගැන කතා කරන්න කලින් මම ෆෝන් එක මුලින්ම unbox කරලා ඉන්නම්. ඉතින් මේක unboxing එක ගත්තාම මුලින්ම අපේ box එකේ උඩින් මේ MI logo එක, ඒ වගේම මේ ෆෝන් එකේ රූපය සහ Redmi A1 Plus කියලා සඳහන් වෙනවා. ඒ වගේම පැත්තෙන් ගියාම අපිට බලන්න පුළුවන් with easy access to the Google apps you use most. ඒ වගේම යටින් ගියාම අපිට මෙතන Redmi A1 Plus කියන එකත් එක්ක අපිට බලන්න පුළුවන් මේකට හම්බෙලා තියෙන color එක සහ මේ capacity එක. ඉතින් මට මෙතනදී හම්බෙලා තියෙන කලර් එක වෙන්නේ ලයිට් ග්‍රීන් කියන කලර් එක. ඉතින් ඔයාලට මේක මිලදී ගද්දි ලයිට් ග්‍රීන්, ඒ වගේම ලයිට් බ්ලූ සහ බ්ලැක් කියන කලර් එකකින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මට කැපැසිටි එක මෙතන හම්බෙලා තියෙන 2GB RAM එකක් වගේම 32GB ROM එකක් තියෙන version එක. ඉතින් අපි මේකේ box එක open කරපු ගමන් මුලින්ම බලා ගන්න පුළුවන් box එකේ මේ විදිහට phone එක තියෙනවා. ඒ වගේම මේ වගේ paperworks කිහිපයක්. ඒ වගේම මේකට හම්බෙලා SIM remove tool එක. ඒ වගේම මේ විදිහට හම්බෙන micro USB charging cable එක සහ charging dock එකත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට box එකේ තියෙන හම්බෙන්නේ. කොහොම නමුත් දැන් මම මේ ෆෝන් එක ගැන මුලින්ම කතා කරනවා නම් මම මේ ෆෝන් එකේ එන්න ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි එක පැත්තට. ඉතින් මේකේ ඩිසයින් එක ගත්තාම මේකේ ඩිසයින් එක මම දැක්කේ සම්පූර්ණයෙන්ම MI11 කියන මොබයිල් ඩිවයිස් එකේ ඩිසයින් එකට සමානකම් කියන ඩිසයින් එකක්. මොකද මේකේ මේ තියෙන කැමරා බම්ප් එක ගත්තාම MI11 එකේ තියෙන කැමරා බම්ප් එකට සමාන කැමරා බම්ප් එක සහ මේක වටේ තියෙන එජ් එකත් අපිට ඒ විදිහට බලන්න පුළුවන් කර්ව් විදිහට තියෙනවා. කොහොම නමුත් මේ කැමරා බම්ප් එක නම් අපිට ගොඩක් ලොකුවට ෆීල් වෙන මට්ටමක් නැහැ. මේක යම් තාක් මට්ටමකට ෆීල් වෙන විදිහ තමයි මේකලු නිම කරලා තියෙන්නේ. මොකද මේ කැමරා බම්ප් එක ප්ලාස්ටික් වලින් නිම කරලා තියෙන හින්දා. ඒ වගේම මේක අපිට සම්පූර්ණ ෆෝන් එකේ බෑක් එකම ප්ලාස්ටික් බෑක් කවර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ටිකක් ෆ්ලැග්ෂිප් ලුක් එකක් කරලා ගන්න මෙතනදී බලා ගන්න පුළුවන්. ලෙදර් ටෙක්ස්චර් එකක් තියෙන ප්ලාස්ටික් මැටීරියල් එකේ තමයි මේක හදලා තියෙන්නේ. කොහොම නමුත් අපිට තව මැද්දෙන් මේ විදිහට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක බලා ගන්න පුළුවන්. නමුත් මේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක මම ලොකු කැමැත්තක් දක්වන්නේ මොකද මේකේ තියෙන සයිස් එකත් එක ගත්තාම කොහොම නමුත් ෆෝන් එකේ පැත්තට ගියාම අපිට බලන්න පුළුවන් මේ වගේ power on button එකක්, ඒ වගේම volume up down button එක, ඒ වගේම ෆෝන් එකේ අනිත් පැත්තට ගියාම බලන්න පුළුවන් මේ වගේ SIM card plate එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට අපිට nano SIM දෙකක් සහ එක micro SD card එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඊට යටින් ගියාම බලා ගන්න පුළුවන් මයික්‍රොෆෝන් එකක් වගේම මෙතනදී අපි charging port එකක්, ඒ වගේම 3.5mm port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම උඩට ගියාම මේ විදිහට speaker array එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට ෆෝන් එකේ නම් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ හින්දා මම දැන් කතා කරන්නම් මේකේ ගොඩක් වැදගත් පාර්ට් එකක් වෙන මෙන්න මේකේ ඩිස්ප්ලේ එක ගැන. ඉතින් අපිට මේකේ ඩිස්ප්ලේ එක විතර බලන්න පුළුවන් වෙන්නේ අඟල් 6.5 දෙක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ ඩිස්ප්ලේ එක ඇත්තටම හොඳටම ප්‍රමාණවත්ද? ඔව්. මොකද මේ තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ගත්තාම Android ෆෝන් එකකට ගොඩක් හොඳ මට්ටමක AMOLED ඩිස්ප්ලේ වගේ දෙන්නේ නැහනේ. ඉතින් ඒ වගේ තත්ත්වෙන් ගත්තොත් මේ තියෙන ඩිස්ප්ලේ එක අපිට හොඳටම ප්‍රමාණවත් අපේ සාමාන්‍ය එදිනදා වැඩක් කරන, ඒ කියන්නේ වාට ෆිල්ම් එකක් බලන්න, YouTube මොනවාම හරි වීඩියෝස් බලන්න සහ වගේ এডুকেෂනල් වැඩවලට, ඒ කියන්නේ ටීචර් කෙනෙක් ස්ටුඩන්ට් කෙනෙක් මේ තියෙන ඩිස්ප්ලේ එකේ big view එක ගොඩක්ම ප්‍රමාණවත්. ඒ වගේම තව මේකට අපිට 400 nits කියන අගයක් තියෙන හින්දා සාමාන්‍යයෙන් වට මේක outdoor visibility එක අතින් ගත්තම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මොකද
අපිට මේක බ්‍රයිට්නස් ලෙවල් එක ගත්තම සාමාන්‍යයෙන් අවුට්ඩෝර් පාවිච්චි කරා තමයි අපි අනිවාර්යෙන් පොඩ්ඩක් ෆෝන් එක බලන්න ඕනේ. මොකද මේකේ අවුට්ඩෝර් විසිබිලිටි නම් මම දැකපු විදිහට ගොඩක් හොඳ තැනක තිබ්බා. කොහොමද මම මේකේ ඉන්ඩෝර් විසිබිලිටි එක ගැන නම් කතා කරන්න යන්නේ නැහැ. මොකද සාමාන්‍ය අපි ගන්න ඕන මොබයිල් ෆෝන් එකේ ඉන්ඩෝර් විසිබිලිටි හොඳ මට්ටම තියෙන්න ඕනේ. ඒ වගේම මේක අපිට 81% ස්ක්‍රීන් ටු බොඩි රේඩියෝ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිස්ප්ලේ එක මම තව දවසක විශේෂම දෙයක් තමයි මේක අපිට ඩිස්ප්ලේ එක V cut එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේ කැමරා එක ගාව. ඉතින් ඒ වගේම මේකේ තියෙන තව කලර්ස් ගත්තාම අපේ ඩිස්ප්ලේ ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකේ කලර්ස් බලා ගන්න පුළුවන්. කොහොමද ඒ අතින් ගත්තාම ඩිස්ප්ලේ එක මට කියන්නේ කිසිම වරදක් නැහැ. මොකද මේ ඩිස්ප්ලේ ගොඩක් හොඳ පර්ෆෙක්ට් ඩිස්ප්ලේ එකක් කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක අපි ඩිස්ප්ලේ ගැන කතා කරා වගේ ෆෝන් එක ඇතුළට ගියාට පස්සේ මෙතනදි මම මේකේ කතා කරනම් OS එක ගැන. ඉතින් මෙතන OS එක විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 12 Go කියන එඩිෂන් එක. ඉතින් මොකද මේ Go එඩිෂන් එකක් කියලා කියන්නේ? ඉතින් Go එඩිෂන් එකක් කියලා කියන්නේ සරලම ගත්තොත් ටිකක් ලයිට් වර්ෂන් එකක් වගේ. කියන්නේ අපි Instagram ගත්තොත් Instagram එකේ ලයිට් වර්ෂන් එක දැකලා තියෙනවා. ඉතින් ඉන්නේ වගේ තමයි. ඒක ටිකක් ලයිට් වර්ෂන් එකක් තමයි මෙන්න මේ Android Go එඩිෂන් එකක් කියන්නේ. කොහොම නමුත් ලයිට් වර්ෂන් එකක් කියලා මේකේ තියෙන මොනවත් ගොඩක් ලොකු ෆීචර්ස් අයින් වෙන්නේ නැහැ. සාමාන්‍ය මට්ටමනේ. කියන්නේ ඇඩිෂනල් ෆීචර්ස් ඉදිරිය දෙන ෆීචර්ස් එහෙම අඩු වෙනවා සහ ටිකක් මේකේ සයිස් එක අඩු කරන එක තමයි ගන්න. මේකේ තියෙන මේ RAM capacity එකත් එක්ක ගත්තාම ඒ වගේම තව අපිට මේකේ ඒගොල්ලන්ගේ MIUI 12 කියන version එක බලා ගන්න පුළුවන්. සහ අපිට මේක තව ඉස්සරහට පොඩ්ඩක් software update විදිහට යන්න පුළුවන්. කොහොමද මම නම් recommend කරන්නේ මේකේ තියෙන software update දීලා මේකේ තියෙන MIUI version එක සහ මේකේ තියෙන Android version එක තරම් වැඩි කරගන්න කියලා. මොකද මේ වැඩි වෙන්න මේකේ තියෙන RAM එකේ තියෙන ඉඩ ටික අඩු වෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඒ වගේම මේකේ මේ OS එක ගැන කතා කරා වගේ මම මේකේ chipset එක ගැන ගත්තාම මේකේ chipset එක ටිකක් දිග නමක් තියෙන chipset එකක්. ඉතින් ඒ තමයි MT6761 Helio 22 කියන 12 nanometer chipset එක. ඒ වගේම තව අපිට මේකේ CPU එකට බලා ගන්න පුළුවන් quad core 2 GHz Cortex A53 කියන CPU එක සහ මෙතන GPU එකට බලා ගන්න පුළුවන් PowerVR GE8320 කියන GPU එක. ඉතින් මේ අතින් ගත්තාම මේකේ තියෙන chipset GPU වල සහ මේකේ තියෙන CPU එකේ ටිකක් නම් ටික නම් දිගයි. කොහොම නමුත් මේකේ ගත්තාම මේ තියෙන chipset මේ තියෙන GPU මේ තියෙන CPU performance අනුව අපිට මේකේ ගේමින් වගේ දෙයක් කර හැකිද? ඇත්තටම ගත්තොත් ගේමින් වගේ දෙයක් entry level phone එක කරනවා කියන එක මම නම් ලොකුවට recommend කරන්නේ නැති දෙයක්. සාමාන්‍යයෙන් ඔයාලට Candy Crush වගේ පොඩි games play කරන්න පුළුවන්. එහෙම නැතුව ආසි හිතන්නකො ටිකක් heavy games ඉදිරියට ගත්තොත් Garena Free Fire Call of Duty ඒ වගේම PUBG වගේ games play කරනවා නම් මෙතනදී games play කරද්දී සමහරට මේකේ තියෙන graphic වල අඩු මට්ටමක් සහ ඔයාලට මේකේ තියෙන response එකේ පොඩි අඩු මට්ටමක් බලා ගන්න පුළුවන්. මොකද entry level phone design කරලා තියෙන්නේ ගේමින් වලට නෙමෙයි. ඉතින් ඒ වලට වෙනම ගේමින් වලට හරියන විදිහේ phones design කරලා දෙනවා mid range එකෙන් සහ flagship කියන මට්ටමෙන් ගත්තාම. ඒ වගේම මේකේ memory පැත්තෙන් ගත්තාම අපිට capacity වර්ග දෙකකින් මේක මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට 2GB RAM එකක් වගේම 32GB ROM එකක් තියෙන version එක වගේම 3GB RAM එකක් සහ 32GB ROM එකක් තියෙන version එක තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ කැමරා එක පැත්තෙන් කතා කරාට පස්සේ අපිට මෙතන කැමරා එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ back එක නම් dual camera setup එකක්. ඉතින් මේ කැමරා setup එක ගැන අපිට ගොඩක් ලොකුටම කතා කරන්න දෙයක් නැහැ. මොකද මේක අපිට main camera එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ megapixel 8කින් යුක්ත f2.0 කියන කැමරා එකක් වගේම මෙතන ඊට යටින් බලා ගන්න පුළුවන් 0.08ක megapixel අගයක් තියෙන depth sensor එකකුත්. ඉතින් ඒ වගේ මේකේ අපිට front එකට ආවට පස්සේ මේකේ front selfie camera එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ megapixel 5ක 2.2 කියන aperture එකක් තියෙන selfie camera එකක්. ඉතින් මෙන්න මේ cameras වල ගත්තාම තියෙන photo quality එක ගත්තොත් ගොඩක් ලොකු මට්ටමක නම් ඇත්තටම නැහැ. මොකද සාමාන්‍යයෙන් entry level phone එකකට දෙන photo quality එක සහ video quality එක ගොඩක් අඩු මට්ටම තමයි තියෙන්නේ. මොකද සාමාන්‍යයෙන් මේකේ video quality එක ගත්තාම අපිට 1080p 30 fps දක්වා තමයි videos කරන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේක තුලදී අපිට ෆොටෝ quality එක ගත්තාම ගොඩක් හොඳ dynamic range එකකින් photos capture කරන්න පුළුවන්. කොහොම නමුත් ගොඩක් හොඳ details තිබ්බට අපිට මේක night photography නම් ඇත්තටම කරන්න අමාරුයි. ඒ කියන්නේ low light condition එකකදී photos කරද්දී ගොඩක් යාට photos වල noise එක ඉන්නවා. ඉතින් ඒ හින්දා මම නම් ඇත්තටම recommend කරන්නේ ගොඩක් low light condition එකක නැතුව සාමාන්‍යයෙන් ඔයාලට day time නම් මේකේ photo එකක් හොඳටම capture කරගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ගත්තාම මේකේ තියෙන photo quality එක සහ video quality එක ගොඩක් හොඳ මට්ටමක් තියෙනවා. ඉතින් අපි මෙන්න මේ device එකෙන් ගත්ත photos සහ videos වල quality බලා ගන්න ඕගොල්ලන්ට මම මේ විදිහට samples කීපයක් දැන් පෙන්නන්නම්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆෝන් එකේ බෑක් කැමරා එක ඔස්සේ මම රෙකෝඩ් කරන වීඩියෝස් වල වීඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා. ඉතින් ඒ වගේම මේ රෙකෝඩ් කරන ඔඩියෝ එක පවා රෙකෝඩ් වෙන්නේ මේකේ තියෙන built in මයික්‍රොෆෝන් එක හරහා. ඉතින් මම හිතන්නේ ගොඩක් ලොකු වරදක් නැහැ මේකේ බෑක් කැමරා එක ඔස්සේ වෙන වීඩියෝ එක.
කොහොම නමුත් දැන් මම ස්විච් එකන මේකේ සෙල්ෆි කැමරා එකට. ඉතින් දැන් මම මේ කතා කරන්නේ මේකේ මේ සෙල්ෆි කැමරා එක ඔස්සේ රෙකෝඩ් වෙන වීඩියෝ එකෙන්. ඉතින් ඔයාලට ඒකෙත් පේන ඇති මොන වගේ වීඩියෝ කෝල් එකක්ද තියෙන්නේ කියලා අර දෙක අතර වෙනස ගත්තම මම වීඩියෝ ක්ලිප්ස් දෙක මේ වගේ දෙපැත්තෙන් තිබ්බම ඔයාලට පේන ඇති මොන වගේ වෙනසක් තියෙනවද කියලා මෙන්න මේ සෙල්ෆි කැමරා එක ඔස්සේ වෙන වීඩියෝ එකේ පවා. ඉතින් මෙතන ගත්තාම ගොඩක් ලොකු ගැටලුවක් නැහැ මට බලා ගන්න පුළුවන් වුණ විදියට නම්. කොහොමද දැන් මම මේ කතා කරන මේක ප්‍රධානම දෙයක් වෙන මේකේ බැටරි එක ගැන. ඉතින් මේකේ බැටරි ගත්තාම අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ LiPo 5000 mAh බැටරි එකක්. ඒ වගේම අපිට මේක වෝට් 10ක චාර්ජින් සපෝට් කරන හින්දා අපිට සාමාන්‍යයෙන් මේ ගොඩක් හොඳ අඩු කාලයක් යටතේදී චාර්ජ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැය 1.5ක් දෙකක් ඇතුළත වගේ කාලයක් ඇතුළතදී අපිට මේක සම්පූර්ණ ෆුල් චාර්ජ් කරගන්න පුළුවන්. මේකේ තියෙන බැටරි එක නම් මම ගොඩක්ම හොඳ බැටරි එකක් කියලා දකින්න. මොකද මේක මම ගේම්ස් කීපයක් ගෙවුවොත් මේක බැටරි එකකින් අපිට ගොඩක්ම හොඳ ප්‍රයෝජනයක් විදිහට ගොඩක් හොඳ ආයු කාලයක් මේ බැටරි එක තුල තියෙනවා. ඉතින් මේක ටිකක් මම ඇඩිෂනල් එකක් විදිහට අන්තිමට කතා කරන්න මේකේ තියෙන සවුන්ඩ් පැත්ත ගැන. කොහොමද මේක සවුන්ඩ් පැත්ත ගැන මම ලොකුවටම කතා කරන්න ફોකස් කරේ නැත්තේ මොකද මේකේ සවුන්ඩ් ගැන ගත්තාම නම් මේකේ සාමාන්‍ය අපිට normally සවුන්ඩ් අවුට්පුට් එකක් ගන්න පුළුවන්. අපිට මේකේ ස්ටිරියෝ සවුන්ඩ් අවුට්පුට් එකක් නම් ගන්න බෑ. මොකද අපිට මේකේ තියෙන සිංගල් ස්පීකර් එක. ඒ වගේම තව අපිට මේකට 3.5 mm හෙඩ්ෆෝන් පෝට් එකක් ප්ලග් කරන්න පුළුවන් හින්දා අපිට පුළුවන් මේකේ ගොඩක් හොඳ සවුන්ඩ් අවුට්පුට් එකක් ලබා ගන්න. ඉතින් මෙන්න මේකේ මේ විදිහට ගත්තාම සවුන්ඩ් පැත්ත ගැනත් මම මේ විදිහට කතා කරා. ඒ වගේම මේකේ තියෙන කැමරා පැත්ත, ඒ වගේම ඩිස්ප්ලේ එක සහ මේකේ තියෙන ඇතුලේ performance ගැන කතා කරාම ඔයාලට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් මොන විදිහේ ෆෝන් එකක්ද කියලා මෙන්න මේ Redmi A1 Plus කියලා කියන්නේ. කොහොම නමුත් ඔයාත් මේ Redmi A1 Plus කියන ෆෝන් එක පාවිච්චි කරනම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න මොන වගේද කියලා මේකේ user experience එක. ඒ වගේම මේ ෆෝන් එක ගැන ගෙනාපු අද වීඩියෝ තුලදී ඔයාලට මේ ෆෝන් එක buy කරන්න හිතුණා නම් ඔයාලට මම පල්ලෙහාට දාලා තියෙන description එකේ links කිහිපයක් සහ ඒක buy කරන්න පුළුවන් shops වල contact numbers කිහිපයක්. ඉතින් ඔයාලට එතනින් කැමති විදිහට contact කරගෙන හෝ ඔයාලට මේක online මෙතනදී අරගෙන මේක buy කරන්න පුළුවන්. ඒ වගේම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැති එක්කෙනා නම් ඔයාලට පුළුවන් YouTube එකේ show with me කියලා search කරලා හෝ ඔයාලට පුළුවන් අපේ YouTube channel එක මෙතන උනත් subscribe කරලා තියාගන්න. ඒ වගේම subscribe කරලා bell icon එක click කරලා පස්සේ අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒකේ notification එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් ඒ විතරක් නෙමෙයි මම අනිත් social media platform වලින් follow ගන්න. ඔයාලට පුළුවන් මම Instagram එකෙන් follow ගන්න. ඒ වගේම TikTok එකෙන් follow කරන්න. ඒ වගේම ඔයාලට මේ දෙකෙන් follow කරොත් ඉස්සරහට දාන්න videos සහ මම videos වල දාන්න නැති දේවල් ඔයාලට එතෙන් දැනගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙනකම් අදට මම යන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්.